මට දැනගන්න ඕනේ මට තාත්තා කෝ කියලා. අඩුම ගාන තාත්තා මරලා තිබ්බා නම් අද මම ඇවිල්ලා මේක ඉන්නවා කියන්නේ මේ සිංහල කතා කරන්න පුළුවන් කියන්නේ මගේ තාත්තා නිසා. තාත්තා තමයි මට කියලා දුන්නේ සිංහල. හැබැයි අද නෑ, අද කොහෙද කියලා හොයන්න නෑ. කොච්චර කැක්කුව තියෙනවද කියලා හිතලා බලන්න කමක් නෑ. හැබැයි මම කවුරු මාව මරලා දැම්මොත් මගේ තාත්තා වෙනුවට මම පෙනී හිටිනවා. ඒක එකයි. හරි. තාත්තා ඇත්තටම 1966 ඉඳන් 83 වෙනකම් පොලිසිය වැඩ කරලා 89 ඉඳන් කොටිය වැඩ කරා 2009 වෙනකම්. මගේ තාත්තා තමයි එකපාරක් කිලිනොච්චි වෙලා ඇවිල්ලා මේ මිනි මරලා දාලා තියලා යනකොට මැන්නාරම් වල තාත්තා තමයි ගෙනල්ලා සාවච්චි වලට දුන්නා. හැබැයි මගේ තාත්තා අවි අවි හොරගෙන කාටවත් බඩි තියලා නෑ. හැබැයි 2009 කකුල තුවාල වෙලා මතක තියාගන්න මේ තාත්තට ඇම්බියුටේට් කරා අයියා මේ බිලෝ ද නී ඇම්බියුටේෂන් මේ ඇනස්තීසියා නැතුව. හිතලා බලන්නකෝ. ඊට පස්සේ පුදුමාතර හොස්පිටල් එක මට අඩන්න කැමති නෑ මේ මයික් එකේ. පුදුමාතර හොස්පිටල් එකේ බඩේ තුවාල වුණා, ආපහු මාතර හොස්පිටල් එකට ගහලා. ඊට පස්සේ ICRC එකෙන් ගෙනාවා ට්‍රින්ගෝ හොස්පිටල් එකේ. ට්‍රින්ගෝ හොස්පිටල් එකෙන් ගෙනල්ලා පදාවියා හොස්පිටල් එකේ ගෙනිනකොට 2009 මම පේරාදෙණිය යුනිවර්සිටි එකේ කැන්ටින් ඔබතුමාත් අපේ හොස්පිටල් එකේ මේ කොහෙද මාකස් එක වෙන්න ඇති. මාකස් එක මං වීඩියෝ එක පොඩි ටීවී එක බලාගෙන ඉන්නවා. එතකොට පදවිය හොස්පිටල් එකට ගෙනාවා. පදවිය හොස්පිටල් එකේ නම් තාත්තා නෑ. ඊට පස්සේ 2012 අපි නඩුව දැම්ම තාත්තා කෝ කියලා හොයන්න CID එක අපිට ඇති වෙන්න ආතල් දුන්නා, ආමි එක ආතල් දුන්නා. එතකොට මං මෙඩිකල් ස්ටුඩන්ට් එක තර්ඩ් ඉයර් ෆෝර්ත් ඉයර් මම පදවිය හොස්පිටල් එකට ගියා මගේ තාත්තගේ BSc හොයලා. තාත්තගේ BSc නෑ. තාත්තගේ BSc එකෙන් කිසි දෙයක් ලියලා නෑ. ඊට පස්සේ කවුද කොරෝනර් ඇවිල්ලා රිපෝට් එක සබ්මිට් කරා මේකෙන් අනුරාධපුර කේස් එකෙන් තාත්තා නැති වුණාලු. එයා දැක්කාලු තාත්තාගේ කෝස් ඔෆ් ඩෙත් එක ලියලා තියෙන්නේ කොරෝනර්. එතකොට මැජිස්ට්‍රේට් කිව්වා බෑ බෑ මේ අපිට මේ ඩෙත් සර්ටිෆිකේට් එක කියන්නේ JMO certificate එකක් ඕනේ කියලා. තාත්තාව එදා ඒ දවස්වල එදා එක්කගෙන ගිහිල්ලා මං හිතන්නේ අදට එයා ඉන්නවා නම් මට ඒක සතුටු නෑ. මොකද තව අවුරුදු 10ක් 15ක් එයාව තියාගෙන කෑම වල තියාගෙන තාත්තට සිංහලත් පුළුවන් ඒ ලෙවල් කරලා තිබ්බේ සිංහල. තාත්තා සිංහල ජනතාවට ආදරේ. හැබැයි අපේ ජනතාවට අපි ආදරේ අයියා. ඒක මං කවදාවත් කියන්නේ නෑ. මගේ ප්‍රභාකරන් දෙයියෝ නෑ. එහෙම කියලා කියන්න බෑ. මම මගේ ජනතාවට ආදරේ වෙන්න බෑ. ඉතින් මම දෙමළ අයියා. ඒ නිසා තාත්තව එක්කගෙන ගියා. හැබැයි මං මේක ජනතාවට කියන්නේ මං සම්පූර්ණම සිංහල ජනතාව මං ඇත්ත කියන්න යන්නේ. මම ගිය සැරේ ගියා මගේ තාත්තාගේ ප්‍රශ්න මං හැම තැනටම ලංකාව හොයලා බලුවා තාත්තා නෑ. හිතලා බලන්න ඔයාලට අම්මා තාත්තා ඇතිනේ. එතකොට බයිරයක් එනවනේ මගේ තාත්තා කෝ කියලා. ඔයාලට කොටි වුණාට මට මගේ තාත්තා. ඒක මතක තියාගන්න. ඒ නිසා මම ගිහිල්ලා ICJ එකයි ICC එකටයි කම්ප්ලයින් එකක් දැම්මා මගේ තාත්තව හොයලා දෙන්න කියලා. මම අතනින් ගිහිල්ලා මම සාක්ෂි දුන්නා මගේ තාත්තා නෑ කියලා. අනුරාධපුර මැජිස්ට්‍රේට් දැන් කියනවා කෝ කියලා දන්නේ නෑ කියලා. මම මේක සිංහල ජනතාවට කියන්න ඕනේ. සමහර වෙලාවට සිංහල ජනතාව පස්සේ මේක දැනගත්තොත් මේ බලන්නකෝ අපේ විරුද්ධව මෙයා වැඩ කරලා හැබැයි අපේ සිංහලෙන් ලස්සනට කතා කරලා අපේ රැවට්ටුවා කියලා කියන්න පුළුවන්. ඒ නිසා මට දැනගන්න ඕනේ මට තාත්තා කෝ කියලා. අඩුම ගාන තාත්තා මරලා තිබ්බා නම් අද මම ඇවිල්ලා මේක ඉන්නවා කියන්නේ මේ සිංහල කතා කරන්න පුළුවන් කියන්නේ මගේ තාත්තා නිසා. තාත්තා තමයි මට කියලා දුන්නේ සිංහල. හැබැයි අද නෑ, අද කොහෙද කියලා හොයන්න නෑ. කොච්චර කැක්කුව තියෙනවද කියලා හිතලා බලන්න කමක් නෑ. හැබැයි මම කවුරු මාව මරලා දැම්මොත් මගේ තාත්තා වෙනුවට මම පෙනී හිටිනවා. ඒක එකයි. හරි. තව එකක් කියන්න. 2024 ජූන් වල මාව අයින් කරගත්තා. ඇඩ්මින් පෝස්ට් එක GMO strike කරලා මාව ඇඩ්මින් කරා හිරේ දැම්ම දවස් ගානක් එකයි මං හිරේ ගියේ. හිරේ ගියේ මන්නාරම හොස්පිටල් එකේ අම්මා කෙනෙක් මැරිලා ඉන්නවා කියලා රාට බලන්න ගිය නිසා. අද වෙනකන් ඕගොල්ලෝ මට මොනවද කරලා තියෙන්නේ? මට මාව දවස් ගානක් හිරේ දැම්මා. මම හිරේ ගියේ මගේ වෙනුවටද? නෑ, ලෙඩ කෙනෙක් කිරි දීලා ඉන්නකොට මැරුණා. එතකොට මම අපේ මාව ට්‍රාන්ස්ෆර් කරා චාවචරි හොස්පිටල් එකෙන් ඉඳන් මේකේ කවුද කලින් හිටපු ඇමති කවුද මේ කේලිය රඹුකල නෑ, කේලිය රඹුකල වෙන්න බෑ මේ කේලිය රඹුකල හරිද? එතකොට මම මාව පේරාදෙණිය දැම්මා. පේරාදෙණිය දාලා ඉවරලා මං එක දවසක් අම්මා කෙනෙක් මැඩුවා කියලා හස්බන්ඩ් මට කතා කරා මගේ වයිෆ් මැරුණා බබාට මේ කිරි දෙනකොට කියලා. එතකොට මං රෑට ගිහිල්ලා මන්නාරම හොස්පිටල් එකක බැලුවා. බලපු ගමන් රෑට රාජකාරිය බාධා කිරීම කියලා දවස් පහක් හිරේ. පළවෙනි සැරේ මං මේ පාර්ලිමේන්තුවේ අනුර කුමාර දිසානායක රැල්ලට විරුද්ධව ආවේ ඒ නිසා. ඊට පස්සේ ආයේ හොස්පිටල් එක වංචා දූෂණ තියෙනවා කියලා මං ඩොකියුමන්ට් එළිය දැම්මා කියලා දවස් 14 හිරේ. මතක තියාගන්න ඒ වෛරය ඉඳලා මේ පාර්ලිමේන්තුවේ කතා කරන්නේ. හැබැයි ඒ කාලේ ඔයගොල්ලන්ට මට මොකද කරන්න තිබ්බේ? BOP කරන්න තිබ්බා. මං දවස් 10 හිරේ. BOP කරන්න නෑ, ඉන්කුවරි වට්ටම් ගත්තා. දැන් අවුරුද්දක් ඔයගොල්ලෝ ඉන්කුවරි කරාද? නෑ, මේ ලැජ්ජයි. මං මේ පාර්ලිමේන්තුවේ ඉන්නත් කැමැති නෑ. මේ රට ඉන්නත් කැමැති නෑ. මං යනවා කොහොම හරි මේක දාලා. ඒක හේතුව ඒ කාලේ ඔයගොල්ලෝ මට BOP ගහලා තිබ්බාට මේ නඩුව නෑ. දැන් ඔයගොල්ලෝ AG ඇවිල්ලා කියනවා මම තාම සර්විස් එකේ ඉන්නවා කියලා. කොහමද අයියා මං දවස් මාස එකමාරක් හොස්පිටල් ආවේ නැත්තම් BOP ගැහුවේ නැත්තේ ඇයි? අද වෙනකල් මාස තුනක් පඩි දැම්මා. අයියා ඇත්ත කියන්න. මං කවදාවත් මේ පාර්ලිමේන්තුවේ යනකොට අර ජරා එම්පි කියලා විදියට යන්න බෑ මට. මං ඔබතුමාට ඇවිල්ලා කතා කරලා ඒ සල්ලි ආපහු දැම්මා. එතකොට සල්ලිත් ගෙවන්න නැතුව මට සල්ලිත් දාලා ඊට පස්සේ BOP ගහන්න නැතුව ඒ නඩුව තියෙනවා. දැන් ඒ නඩුව ආණ්ඩුව පාවිච්චි කරනවා මාව එළියට දාන්න. ඔබතුමාට අදටත් පුළුවන් මට BOP ගහන්න. ඇයි මම මාස එකමාරක් හොස්පිටල් ආවේ නෑ. ඇයි මට BOP ගැහුවේ නැත්තේ? දේශපාලනය කරන්න එපා අයියා. මට මේ පාර්ලිමේන්තුවේ ගොඩක් දවස් ඉන්න ඕනේ කියලා මට උවමනාවක් නෑ. හැබැයි ඉන්න දවස වෙනකම් මං කෙලින් වැඩ කරනවා. ඔයා මගේ හැටිය දන්නවා හොඳට..